ආසියානු රටවල ආණ්ඩු ක්‍රමයන් ආකාර කිහිපයකට විස්තර කරන්න පුළුවන්. ලිබරල් ඩෙමොක්‍රැටික් ආකෘතිය මත පදනම් වූ ප්‍රජාතන්ත්‍රවාදී ආණ්ඩු. මෙහිදී රාජ්‍ය තන්ත්‍රය ක්‍රියාත්මක වන්නේ ප්‍රජාතන්ත්‍රවාදයේ පදනම් වූ මූලික නීති සහ රෙගුලාසි මතයි. හමුදා ආණ්ඩු මූලික සැකසුම හමුදා නියෝග මත රඳා පවතින අතර එම රෙගුලාසි සහ නියෝග මතම රාජ්‍ය තන්ත්‍රයද ක්‍රියාවට නැංවේ. සමාජවාදී ආඥාදායක ආණ්ඩු මෙහිදී අධිකාරිමය ලෙස ආඥාදායක නියෝගයන්ගෙන් මෙහෙවන පරිදි රාජ්‍ය තන්ත්‍රය ක්‍රියාත්මක වේ. එමෙන්ම හමුදාමය සමාජවාදී හෝ ආඥාදායක යනුවෙන්ද තව එකක් දැකගත හැකියි. නමුත් වර්තමානයේ වන විට එය ප්‍රජාතන්ත්‍රවාදය වෙත සමර්පණය වීමක් හෙවත් මාරු වීමක් සඳහා උත්සාහ ගනිමින් සිටින බව අධ්‍යයනය කළහොත් ඔබට පැහැදිලි වෙනවා. මෙහි ත්‍රිවිධ බව නිසාම එහි රාජ්‍ය තන්ත්‍රය ක්‍රියාත්මක වන ආකාරය පැහැදිලි. එදදාස් 978 වර්ෂයෙන් පසු ශ්‍රී ලංකාවේ පවත්නා ක්‍රමය මේ කිසිදු කාණ්ඩයකට අයත් වෙන්නේ නැහැ. එය එක් තැනැත්තෙකුගේ ක්‍රමයක් කිවහොත් නිවැරදි. ලංකාවේ පවතින්නේ විශේෂයෙන්ම 1978 ව්‍යවස්ථාව යටතේ එක පුද්ගලයෙකුට කැමති විදිහකට පාලනය කරගෙන යන්න පුළුවන් වෙන ආකාරයකට හදාගත්ත ව්‍යවස්ථාව. 1948 ජේ.ආර්. ජයවර්ධන එතකොට 72යි වයස. එයාට ජීවතුන් අතර ඉන්න කාලය දක්වා පාලනය කරගෙන යන්න පුළුවන් වෙන විදිහට මේ පාලනයක් හරි ගස ගන්න එයා උත්සාහ කළා. ඔක්කොම මූලධර්ම පැත්තකට දාලා. දැන් උදාහරණයක් වශයෙන් එයාට ඕන නම් මන්ත්‍රීවරුගේ පාලන කාලය අවුරුදු 6 ඉඳලා 12 කරන්න පුළුවන්. ඒ වගේම දැන් ඊයේ පෙරද අපි දැක්ක හැටියට ශ්‍රේෂ්ඨාධිකරණයේ අග්‍රවිනිශ්චයකාරවරිය රටට එයාට සුසු නැහැ කියලා හිතුවොත් කිසිම මූලධර්මයක් අනුගමනය කරන්නේ නැතුව එයාව අයින් කළා දාන්නත් පුළුවන්. ඒ වගේ ඕනම දෙයක් ඕනම අවස්ථාවක එක පුද්ගලයෙකුට Tamanට කැමති විදිහට කරන්න පුළුවන් වර්ගයේ පාලන ක්‍රමයක් තමයි ලංකාවේ පවතින්නේ. ශ්‍රී ලංකාවේ මෙම ආණ්ඩු ක්‍රමය තුළ රීතියක් මෙහෙයවීමක් කිසි විටකක් දකින්නට නැහැ. විධායක ජනාධිපතිවරයාට ඕනෑම රීතියක් ඕනෑම විටක වෙනස් කළ හැකියි. එය උදාහරණයක් ලෙස හරියටම කිව්වොත් පාර්ලිමේන්තු සමාජිකයින්ගේ දූර කාලය වසර 6 සිට වසර 12 දක්වා දීර්ඝ කරන්න උනත් ඔහුට පුළුවන්. අධිකරණ තීන්දුවලට කීකරු විය හැකියි. එසේත් නැත්නම් ඒවාට අකීකරු වීමටද ඔහුට පුළුවන්. සියල්ලක්ම රඳා පවතින්නේ විධායක ජනාධිපතිවරයාගේ සතුට හා කැමැත්ත මතයි. ප්‍රායෝගික වශයෙන් ක්‍රියාවට නගන්නට බැරි පාලන ක්‍රමයක් ලංකාවේ තියෙන්නේ. ඒකයි තියෙන ප්‍රශ්නේ. දැන් මේකෙදී මතුවෙන ගැටලුව මේ නිලධාරි තන්ත්‍රයක් රටක තිබීම පිළිබඳ ප්‍රශ්නේ. දැන් රජයක් පාලනය කරන්න බෑ එක මිනිහෙකුට. රාජ්‍ය පාලනයක් කියන එකක් කරන්නේ නිලධාරි තන්ත්‍රයක මාර්ගය. නිලධාරි තන්ත්‍රයට ඉන්නවා රජයේ සේවකයෝ, උඩ ඉඳලා පල්ලෙහාට යන ශ්‍රේණීන් වලට අයිති වෙන රජයේ සේවකයෝ ඉන්නවා. එතකොට ඒකට ඉන්නවා නොඑක් අපි කියමු ඡන්දය පවත්වීම සඳහා ඉලෙක්ෂන් කමිෂනර්, මැතිවරණ කොමසාරිස්වරයා සතුව එක්තරා කණ්ඩායමක් ඉන්නවා. එතකොට අධිකරණ ක්‍රියාවලිය සඳහා අධිකරණයට යටතේ ක්‍රියාවලියක් පවතිනවා. නඩු දැමීම් පිළිබඳ ප්‍රශ්නයට ගැන නීතිපතිවරයාගේ කියලා කෙනෙක් ඉන්නවා. මේ වගේ එක එක්කෙනාගේ යටතේ තියෙන ක්‍රම ගොඩක් බැද්දෙන් නිලධාරි තන්ත්‍රයක් තියෙනවා රටේ වැඩ කරන්න. ආදායම් පොදු එකතු කරන්න ආදායම් පොදු දෙපාර්තමේන්තුව යටතේ කොටස් තියෙනවා. දැන් මේ ඔක්කොම තියෙන්නේ ඒකේ අභ්‍යන්තර පාලන ක්‍රමයක් යටතේ. නමුත් මේ ඔක්කොම වැඩ ජනාධිපතිවරයා කරන්න ගියොත් ඔය එකක්ව කෙරෙන්නේ නැහැ. රටේ තියෙන ප්‍රශ්නේ නිලධාරි තන්ත්‍රයට ක්‍රියා කරන්න බැරි තත්ත්වයක් හදලා තියෙනවා. මේ සියල්ල හමුවේ ලංකාවේ මිනිස්සුවද අතරමං වෙලා 1948 වර්ෂයේ හෝ
2009 වර්ෂයේ ලැබූ නිදහසක් ගැන උදම් මැනුවත් අදටත් යාපනයේ මිනිස්සුන්ට බස් එකක නැගලා කොළඹට නිදහසේ එන්න බෑ. තර්ජනය, බියවැද්දීම, කපා කොටා මරා දැමීම, ස්ත්‍රී දූෂණය, වද හිංසාවට පත්කිරීම ගැන දිනකට අහන්න ලැබෙන ප්‍රමාණය අනන්තයි. ජනතාව මර්ධනයට ඉඩ සලසමින් වසර 100කට වැඩි කාලයක් පැවති පොලිස් අත්අඩංගුවේ තබාගත හැකි පැය 24 සීමාව පැය 48 දක්වා වැඩි කිරීමටද පියවර ගත්තා. නීතිය රකින්නට තිබෙන ආයතන ආණ්ඩුවේම කොටස්කාරයින් වෙලා මහ ජනතාව තලා පෙලා දානවා. මේ මිනිස්සුන්ට සැබවින්ම නිදහසක් අවශ්‍යයි. ලංකාවේ නිලධාරීන්ට නීතිය යටතේ වැඩ කරන්න බල කෙරෙන ක්‍රමයක් නැහැ. දැන් අපි නීතියක් තියෙන රටක් ගත්තොත්, අපි ගමු හොංකොං නගරය ගත්තොත්, ඒකේ ඉන්න නිලධාරීන් ක්‍රියා කරන්න ඕනේ අහවල් නීතියට යටතේ කියලා ඒක නොකරුවොත් ඒගොල්ලන්ට දඬුවම් කරන ක්‍රමයක් තියෙනවා. එතකොට ඒක නැතිකරන්න මේ රටේ ඉන්න ප්‍රධාන නිලධාරියට බෑ. රටේ රජයේ නායකයා හැටියට ඉන්න කෙනාට බෑ මේ නීති අවලංගු කරලා දාන්න. දැන් ලංකාවේ තියෙන්නේ මිනිස්සුන්ගේ මේ මිනිස්සුන්ව පාලනය කරන නීති එක්කෙනෙකුට ඕන හැටියට ඕනම විදිහකට වෙනස් කිරීම නිසා නිලධාරීන්ලව මිනිමරවන්නත් පුළුවන්. මිනිස්සු ආරක්ෂා කරන්න ඉන්න නිලධාරීන්ලව මිනිමරවන්නත් පුළුවන්. මිනිසුන් නිසකේ නිදහස බලන්න තියෙන අධිකාර නිලධාරීන්ලව මිනිස්සු හිරේ දාන්නත් පුළුවන්. හිරගෙවල් පාලනය කරන බලා ගන්න මිනිස්සු ලව්ව හිරගෙවල් වල ඇතුළේ ඉන්න මිනිස්සු මරන්නත් පුළුවන්. අන්න ඒ වගේ මේ නීතිය නැති වෙච්ච ක්‍රමයක් පවතින්නේ. ඒ කියන්නේ මේකේ විධායක ජනාධිපති ක්‍රමයේ වෙනස් කිරීමකින් තොරව කිසිම දෙයක් ලංකාවේ කෙරෙන්නේ නැහැ. අද ලංකාවේ අග්‍රවිනිශ්චයකාරයව ආරක්ෂා කරන්න අපිට බෑ. ඒ නිසා ප්‍රශ්නය තියෙන තැන තේරුම් ගන්න ඕනේ. ඒකයි ප්‍රධාන දේ. නිලධාරී තන්ත්‍රයක් නැතුව රටක අරාජක නොවන පාලනයක් ගෙනියන්න බෑ. නිලධාරී තන්ත්‍රය නැති කරන්නේ විනාශ කරන්නේ ජනාධිපති ක්‍රමය. ඔය ප්‍රශ්නය ජනතාව තේරුම් ගන්න තුරු ඒක වටේට තමුන්ගේ අනාගත වැඩපිළිවෙල හදා ගන්න තුරු එහෙම කරන වැඩවලින් කිසි දෙයක් වෙන්නේ නැහැ. ප්‍රජාතන්ත්‍රවාදීව කටයුතු කරන්නයි විධායක ජනාධිපතිවරයාගෙන් එල්ලා සිටීම 1978 ආණ්ඩු ක්‍රමය මත පදනම් වූ මේ ක්‍රමය පවතින තාක්කල් ඔහුට කල නොහැකි දෙයක්. එය හරියටම කිව්වොත් ඉබ්බෙකුගෙන් පිහාටු ඉල්ලනවා වගේ. කල යුත්තේ මෙම ආණ්ඩු ක්‍රමය අවලංගු කිරීම සහ ප්‍රජාතන්ත්‍රවාදී තාර්කිකත්වය පදනම් කරගත් ක්‍රමයක් ස්ථාපනය කිරීමයි.